සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් මං අද ආවේ චූටිම චූටි මාතෘකාවක් ගැන කියන්න. මේ පුංචි දේවල් සමහරක් අම්මලා දන්නේ නැති නිසා. ඉතින් මං ඉස්සෙල්ලාම කියන්නම් මේ චූටි දේ ගැන. ඔයාලා ප්‍රෙග්නන්ට් කියලා කාඩ් එකේ ලිව්වහම මිස් ඔයාගේ කාඩ් එකේ ලියනවා PPBS කියලා පරීක්ෂණයක්. ඉතින් මොකද්ද මේ PPBS එක ගැන මම පොඩි හැඳින්වීමක් කරන්නම්. PPBS කියන්නේ Post Prandial Blood Sugar. ඒකෙන් බලන්නේ ඔයා කාලා පැය දෙකකින් ඔයාගේ ශරීරයේ තියෙන රුධිරගත සීනි ප්‍රමාණය බලන්න තමයි මේක බලන්නේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔයා මේක බලන්න ඕනේ කොහොමද? මේක අනිවාර්යයෙන්ම කියන්න ඕනේ. ඔයා සාමාන්‍ය ප්‍රධාන ආහාර වේල උදේ දවල් රෑ සාමාන්‍ය ප්‍රධාන ආහාර වේලක් ගන්න දවසක ඔයා හිතන්නකෝ ඔයා වෙඩින් එකකට ගිහින් කාලා ඇවිල්ලා පැය දෙකකින් දුන්නා කියලා බ්ලඩ් එකක්. හැබැයි එතකොට ඒක වෙනස් වෙන්න පුළුවන්. මොකද ඔයාගේ සාමාන්‍ය දවසක් නෙවෙයිනේ. ඔයා සාමාන්‍යයෙන් උදේ ආහාරය 8ට ගත්තොත් 10ට ඔයා බ්ලඩ් එක දෙන්න ඕනේ. දවල් ආහාරය 12ට ගත්තොත් 2ට බ්ලඩ් එක දෙන්න ඕනේ. ඒ විදිහට තමයි මේ PPBS test එක කරන්නේ. ඒ වගේම මේක බලන්නේ දියවැඩියාව හඳුනා ගන්න. ඉතින් ඊළඟ දවසේ අපි ලොකු මාතෘකාවක් එක්ක එමු. අදට මේ පුංචි දේ ඔයාලා හිතේ තියාගන්න. සුබ දවසක්.